මෙම වීඩියෝ මගින් ඔබගේ තාක්ෂණික ගැටලු නිරාකරණයට උපකාරී වූවා නම් ලයික් බටන් එක ක්ලික් කරන්න. අපගේ නවතම තාක්ෂණික වීඩියෝ මගින් ඔබගේ තාක්ෂණික ගැටලු නිරාකරණයට සහ දැනුම වර්ධනයට පහළ ඇති සබ්ස්ක්‍රයිබ් බටන් එක සහ බෙල් ලකුණ ක්ලික් කරන්න. 24 මැෂින් එකේ නීඩල් බාර් හයිට් එක අපි සකස් කරගන්න ආකාරය ඔබට පෙන්වන්නයි මේ සූදානම් වන්නේ. අපි මෙන්න මේ ඩයල් එක මේ A කියන පොසිෂන් එකේ තියන්න ඕනේ. ඒ කියන්නේ නෝමල් තියාගන්න අපි සම්පූර්ණයෙන්ම නීඩල් එක පාතට ගේනවා නීඩල් බාර් එකෙන්. දොර ඉවත් කරලා ඔබට පේනවා මේ නීඩල් බාර් එක අපි සම්පූර්ණයෙන්ම පහත් කරාම මෙන්න මේ ස්ථානයේදී සම්පූර්ණයෙන් පහත් වුණාම මේ තියෙන කැරියර් එකේ යට මට්ටමට වඩා මිලිමීටරයක් පහළින් තියෙන්න ඕනේ මේ නීඩල් බාර් එකේ අවසාන නීඩල් එකේ පොයින්ට් එක. නීඩල් පොයින්ට් එක මෙන්න මේ කැරියර් එකේ පහළ මට්ටමට වඩා මිලිමීටරයක් යටින් තියෙන්න ඕනේ. ඒක නිවැරදි නැත්තම් ඔබට සකස් කරගන්න පුළුවන් මේ ලින්ක් එකේ තියෙන මේ ඇලන් කියන්නේ බුරුල් කරලා මේ නීඩල් බාර් එක අපි අවශ්‍ය ප්‍රමාණයට උඩට හෝ පහළට අරන් මේ යට මට්ටමට මිලිමීටරයක් යටින් නීඩල් බාර් එකේ නීඩල් පොයින්ට් එක තියෙන තැන සකස් කරගන්න හැකියාව තියෙනවා.